හයි හයි ළමයි. ඉතින් ඔයගොල්ලන්ට කොහොමද? මං හිතනවා ඔයගොල්ලෝ හොඳින් ඇති කියලා. ඉතින් ඔයාලට හිතාගන්න පුළුවන්ද මේ වීඩියෝ එක මොකද්ද කියලා? ඇත්තටම මේ වීඩියෝ එක දැන් ඉන්නේ මං බණ්ඩාරනායක ඉන්ටර්නැෂනල් එයාපෝට් එකේ. අමාරුම තැනක ඉන්නේ. අමාරුවෙන් දාලා යන්න වෙන තැනක ඉන්නේ. එහෙම කිව්වොත් ඇත්තටම හරි. හරියටම දැන් වෙලාව උදේ 4 පහු වෙලා විනාඩි 10ක් වගේ තමයි. ඉතින් මගේ ෆ්ලයිට් එක ඇවිල්ලා 7:20 ෆ්ලයිට් එක මෝල්ඩිව්ස් වලට යන. ඉතින් මේ වෙලාව තමයි හරිම අමාරු වෙලාව. මං ඉතින් ඇත්තටම කියන්න හරිම අමාරුයි, පොඩ්ඩක් මේ එක්ස්ප්ලේන් කරන්න හරි අමාරුයි ඒ ෆීලිං එක. ඔයා මට හරිම අමාරුයි. ඇත්තටම මාර අමාරුයි මේ ෆීලිං එක. මම ඉතින් අම්මලාට සමු දීලා චෙක් ඉන් කවුන්ටර් එකට යන ගමන් ඉන්නේ ලැගේජ් ස්කෑන් කරලා. ඉතින් අවුරුදු ගානක, මාස ගානක, සති ගානක මතක එකතු කරගෙන මං තව මතක ගොන්නක් එකතු කරගන්න යන මේ ගමන සාර්ථක වෙන්න කියලා මම මටම සුබ පතනවා.